ආයුබෝවන්. යහපත් ක්‍රියාවන් වලින් පිරිච්ච හරිම ලස්සන සුන්දර සතියක්. ඉතින් මේ සුන්දර සතිය තවත් එක් යහපත් ක්‍රියාවකින් හැඩ කළා. ඒ ඊයේ දවසෙත් අපි යම්කිසි කටයුත්තක් සිද්ධ කළා. මේකට ප්‍රධාන දායකත්වය සැපයුවේ නාලක සමරසිංහ මගේ ලොකු සහෝදරයා. ඒ වගේම තමයි මේකට ගොඩාක් දෙනෙක්ගේ දායකත්වයත් හම්බ වුණා. ඉතින් ඒ නිසාම මේ ක්‍රියාදාමය හරි ලස්සනට සිද්ධ වුණා. ලේසි නෑ වැස්සේ තෙමීගෙන. ඉතින් හරිම අමාරුයි. අද දවසේ මගේ මූණ දකිද්දි පේනවා ඇති ඉද්දිමිලා. ඉතින් අපිට පුළුවන් විදියට අපි මේ දේවල් කරනවා. ඉතින් මේ දේට සම්බන්ධ වෙච්ච සියලුම දෙනාට ඔවුන්ගේ කටයුතු සාර්ථක වේවා, නිදුක් නිරෝගී භාවය ලැබේවා, දියුණුවෙන් දියුණුවටම පත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මේ වීඩියෝ එක නරඹලා ඉන්න. වතුර නෑ. අරක කියන්න දැන්. කියමු. අරක බලන්න. ඉන්නර් මාම. ඈ? ගරම් කරලා කරලා දාන්න. එහෙම කරුවා නෑ. නාලක පොඩ්ඩක් මේ පැත්ත බලන්න. ගයිස් මේක ලොකුම උතුම් ක්‍රියාවක්. ඉතින් දවස් ගානක අයියාගේ ඔළුවේ තිබිච්ච ලොකු ප්ලෑන් එකක්. යහපත් දෙයට කොහොමත් ටෝක් විත් ශාන් බණ්ඩාරගේ නාලිකාව මුල් තැන දෙනවා. ඉතින් අද දවසේ මේ කිරීමට බලාපොරොත්තු වෙන සිටින මේ යහපත් කටයුත්ත සඳහා ඉතින් ගොඩාක් දෙනෙක් දායකත්වය ලබා දෙනවා. ඉතින් ගයිස් හුඟක් කට්ටිය මේ සත්ක්‍රියාවලියට තමන්ට පුළුවන් විදියට දායකත්වය ලබා දුන්නා. ඒ කියන්නේ මෙතන මස් මාංශ නෑ. කෙලින්ම එළවලු බත් තමා තියෙන්නේ. පුළුවන් තනින් උස්සන්න බෑ. අඩෝ. අන්න වාඩි වෙන්න බැහැ. ඔය වයසයි ඉතින් ඇයි ඒ කියලා ඉතින් හැබැයි ගායිස් මෙන්න මෙහෙම දෙයක් තියෙනවා මේ වගේ මොහොතක තමයි අපි හැමෝම එකතු වෙන්න ඕනේ. මුළු ලංකාවක් වශයෙන් රටක් වශයෙන් එකතු වෙන්න ඕනේ මේ. ඔන්න ඉතින් ගායිස් අපි කෑම ටික කැබ් එකට පටවන්න තමයි දැන් හදන්නේ. ලේසි නෑ අද කටයුත්ත. අනිත් කටයුතු වලට වඩා ලොකු ගැම්මෙන් වැඩක් කරන එකක් අද. මේ කැබ් එකට අපි දැන් පටව ගන්න තමයි හදන්නේ. කමක් නෑ, පුළුවන් හැම මොහොතකම අපි මේ සත්‍යාවලියට අපිට පුළුවන් විදිහට අපි දායකත්වය ලබා දෙනවා. ඉතින් ගයිස් අපි බඩු ටික ඔක්කොම කැබ් එකට පැටවුවා. ආ එහෙම අරලා දාන්න කොහොම යන්නේ නෑ. දැන් පැය දෙකක්මයි වෙන්නේ. පැය දෙකක්මයි වෙන්නේ. මොහොතේ මේ අද කට්ටිය ගොඩක් මහන්සි වෙනවා මේ වැඩේට. ගමන් ඉස්සරහින්ම කැබ් එක යනවා. ඒ අතරතුර වීල් එකෙත් ගෙනියනවා. අපි නංගිලා අපි කට්ටිය ඔක්කොම වාහන යනවා. මේ යන ගමන් අපි දැන් ටිකක් රෑ වුණා. වුණාට ඉතින් වැඩේ කොහොම හරි කරන්න. මොකද වර්ෂාවකුත් ආවා එකපාරට. මේ අතේ මේ මල්ලි පිස්සු කෙල්ලා මේ රවුන්ඩ් ද බෝඩ් එකේ ගහනවා අටපට්ටම. මේ අම්පිටි ටවුන් එකට දැන් අපි ඇවිල්ලා ඉන්නේ. මේ අපි දැන් කොහොම හරි ප්ලේස් එක නවත්තලා ඉවරලා මේ වැඩේ කරන්න තමයි හදන්නේ දැන්. ගයිස්, වාහන පල්ලෙහා අම්පිටි ටවුන් එකේ නවත්තන්න දෙන්නේ නෑ. අපි දැන් මේ පල්ලෙහාට යනවා කැබ් එක තියෙන තැනට. දැන් අපි ප්ලේස් එකට ආවා. මේ තියෙන අපේ කැබ් එක. ගේමට එන්ටර් වෙන්න තමයි හදන්නේ. අපේ මල්ලි, එතකොට අපේ මාමලා එහෙම ඔක්කොම අයියලා ටිකයි සෙට් වුණා කැබ් එකේ. ලේසි නෑ ඉතින් වැඩ කටයුත්ත. කොහොම හරි ඉතින් මේ මැච් එක අද දවසත් උඩ ගහනවා. මං දැක්ක ලොකුම ගේම් එක හොඳේ අද. අපි යනවා දැන් වැඩේට. ඔන්න අපේ මල්ලි නැග්ගා අයිනට. කො අපේ බණ්ඩාර මාමා. මාමේ මේ පැත්තේ මූණට පොඩ්ඩක් මූණ පෙන්නන්න. හරි හරි. ආ රයිට් එලකිරි. වුණාද කියලා? කෑම හම්බුණාද? පටන් ගත්තා. මටත් හරියට වීඩියෝ එක ගන්න බෑ මේ මමත් කැබ් එකේම ඉන්න මට බහින්න විදියක් නෑ. ඒ දුන්නද කෑම දුන්නද? යන්න බෑ ඉස්සරහ යන්න. කෑම දෙන්න. දෙන්න. ආ. පව් ඉතින් මිනිස්සු හොඳේ. එල්ල ගිරි. හරි ජය වේවා ජය වේවා. හරි ඉන්න දෙනවා. ආ දෙන්න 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 කට්ටිය ඉල්ලනවා. කෑම හම්බෙච්ච දෙන්න. කෑම කෑම එමී දැන්. එන්න ටක් නාන් එමින් මම දෙන්න කරුවා. බණ්ඩාරය දෙන්න ෂඩ සාර පොඩක්. අයින් කරගත්තා නම් හරි. කෑම හම්බුණාද? දෙන්න සංජු දෙන්න. බත් දෙන්න. බත් තියෙනවා බත් තියෙනවා ඔන්න. කෑම හම්බුණාද? ආ රේ හම්බුණාලු ඒ පැත්ත. කෑම හම්බුණාද? කෑම ඕනේද? ආ එන්න. ආ රයිට් හරි. හරි කෑම ගන්න. ආ ආ මේ දෙන්න මේ තව දෙන්න මේ මෙහෙන් දෙන්න මෙහෙන් දෙන්න. ආ බණ්ඩාරයි මෙහාට. හරි හරි. ගයිස් අද දවසෙත් රාජකාරිය මෙසේ නිමා විය. සතුටු දවසක් වුණා දවසම. අමාරු ගයිස්. ගොඩක් අද වර්ෂාවත් එක්ක මම මේ ගේම ගහන්න තිබ්බේ. රාජකාරිය මෙසේ නිමා වුණා. සියලු දෙනාටම ජය වේවා. ඉතින් එය එසේ නිමා විය. සියලු දෙනාටම නමෝ බුද්ධාය. නමෝ බුද්ධාය..